යාළුවනේ මේ අපි දැන් ඉන්නවා බත්තරමුල්ලේ. මම ගියා ෂොප් එකකට. මේ එතන චූටි දුවෙක් ඉන්නවා. ඒ දුවට මේ අම්මට සිරි වෙනවා මේක හරවන්න බෑ. හායි යාළුවනේ, අපි දැන් ඉන්නවා බත්තරමුල්ලේ කෑමට ඇවිල්ලා ඉන්නේ. මේ අද පොඩ්ඩක් සවාරියක් දැම්මා. ඒ අතරතුර ගියා මේ අපේ චූටි දුවෙක් ඉන්නවා. දුවට සෙල්ලම් බඩුවක් ගන්න ෂොප් එකකට. ඒ ෂොප් එකේ මේ බෝලයක් තිබ්බේ. මේ තියෙන්නේ බෝලේ ඇතුලේ තිබ්බා මේ ඒ බෝලේ ඇතුලේ තිබ්බා මේ ලස්සන සෙල්ලම් බඩුවක් මේ තියෙන්නේ. ඒක පසල් එක වගේ තිබ්බේ. අපි හදලා බලනකොට මෙන්න මේ විදිහ අයිටම් එකක් තමයි ආවේ. මේ ලස්සන බෝනික්කියා. මේ හදලා බලනකොට තමයි දන්නේ මේ අපිත් එක්ක ඉන්න කෙනෙක් වගේ එක්කෙනෙක් තමයි මේ හැදිලා තියෙන්නේ කියලා. චුට්ටක් බලන්නකෝ මේගොල්ලෝ සමානයිද කියලා මේ දෙන්න. සමානකම් ඒ විදියමයි නේද? මරු. රතු කණ්ණාඩි දෙකක් තිබ්බනම් හොඳටම මැචින්. ඤා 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 ඤා.